පසුගිය වසරේ අතිසාර්ථක වූ ඕගනික් ශීඝ්‍රගාමී දුම්රියේ දෙවන ගමන් ඇරඹුණා. ඔයා දන්නවද ඒ ලෙවල් පේපර් එකෙන් ලකුණු 100න් ලකුණු 25ක් හම්බෙන දැවැන්ත කොටසක් මේක. ඒක නිසා මේ කොටස අතිශය වැදගත් වෙන්නේ තව මාස දෙකක් වගේ කෙටි කාලයකින් විභාගෙට මුහුණ දෙන 2026 ඔයාට. නමුත් 2027 අයටත් මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. අපි මේ වැඩේදී ඕගනික් වල ප්‍රතික්‍රියා, පරිවර්තන, යාන්ත්‍රණ, සමවේකතාව, රසායනික පරීක්ෂා, IUPAC නාමකරණය වගේ මුළු සිලබස් එකේ තියෙන හැම කොටසක්ම A to Z ඔයාට කවර් කරනවා. ඒ විතරක් නෙමෙයි, අපි මේ වැඩේදී අවුරුදු 10ක පාස් පේපර්ස් පන්තිය තුලම ඩිස්කස් කරලා ඉවර කරනවා. ඉතින් මේ සුපිරිම ගණේ වැඩේට අපිට යන්නේ දින 12යි. අපේ ආරම්භක දවස තමයි ජුනි 12 සිකුරාදා රාත්‍රී 7. ඕගනික් කෙමිස්ට්‍රි වල ලකුණු 25 ගොඩ දාගන්න ඕනි නම් ඔයා අනිවාර්යෙන්ම ගොඩ වෙන්න ඕනි දුම්රිය මේක.